ak deng neta. ඒ රසික නෑ මොකුත් නෑ මොකුත් ඔයා කලබල වෙලා ඇයි නෑ මේ මේ කවුරු හරි අපිව ෆලෝ කරනවා වගේ මට තේරුණා ඒක මම මේ පාරට දැම්මේ ඇයි ඉතින් ඔයාගේ පස්සෙන් යන්නේ මම මේ දවස්වල කුඩු කේස් දෙක තුන ෆලෝ කරනවා මං හිතන්නේ උන්ගෙන් කවුරු හරි වෙන්නේ නැති අනේ උන් හිතන්නේ මම ෆලෝ එකක් දුන්නාම අපි බය වෙයි කියලා ඒ වුණාට ඔවා කරන මිනිස්සු හරි දරුණුයි නේද ये वाला भाई ना कागी सूटा नहीं नहीं मैं पिया मत बहुत भाई बन लिया एक नाट रासिक मैं दवा से ला हान ने तीन देवा लेके माटे भाई आई वाला जीवित गैने माथी तन्ने तो वैरदी कार्य वाले नो एक नाट इतनी देशपाल अग्नि एक कॉल लेखा दूरन गमंग ओक्कुमला निदास वाला निकान जीवित अवधान मग गाना अवितराई नहीं पिया मत අපි සේරම එහෙම හිතුවොත් මේක අපායක් වෙයි. මම පොලිසියට බැඳුනේ ඒ සේරම දැනගෙන. මම රාජකාරී ඉන්නකම් මම රාජකාරී හරියටම කරනවා. එකසරයක් මේ ඔයගේ දෙයක් නවත්තන්න ගිහලා තමයි මාව මාතලේ ට්‍රාන්ස්ෆර් කරේ. එහෙම වුණා කියලා මේ මාව එහෙම ලේසියෙන් නවත්තන්න බෑ. අනේ ඒ වුණාට රසික ඔයා පරිස්සමෙන්. හරි පියංගද මේ. ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. Abbiamo. Hello. Hello. Asha madam de? Oh. Amma madam te hitawat kenek. හරි විහිදවත් කෙනෙක්ුණක් තියෙන නමක් ඇතිනේ කවුද කතා කරන්නේ මැඩම්ට මගේ නම නෙමෙයි වටින්නේ මම මේ කියන පණිවිඩේ වටින්නේ මැඩම්ට ඒක දැනගන්න ඕනේ නැත්තම් මං තියන්න හරි දැන් මොකද්ද ඔයා කියන්න හදන්නේ මැඩම් දන්නවනේ මේ දවස්වල මැඩම්ට පොලිසියෙන් කරදරයි කියලා මැඩම් දන්නවද ඒයි කියලා මම දන්න නොදන්න දේ තමුන්ට වැඩක් නැහනේ කියන දෙයක් තියෙනවා නම් ඒක කෙටියෙන් කියන්න හරි මැඩම් මම කෙටියෙන් කියන්න රසික මහත්තයාගෙන් නම් මැඩම්ට ලේසියෙන් ගැලවිලක් නැහැ මම. දැන් කවුද රසික කියන්නේ? අපේ අලුත් IP මහත්තයා. මැඩම්ගේ හැම බිස්නස් එකක් ගැනම අපි මහත්තයා දැනගෙන. ඒ වගේම මහත්තයා පෑය 24ම මැඩම් දිහා හැගාගෙන ඉන්නේ. ආ එහෙමද? හරි බලමු. මැඩම් හිතන දේ ලේසි වෙන්නේ නැහැ. මොකද IP මහත්තයා කියන්නේ ලේසියෙන් කෙනෙකුට නම්ම ගන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. ආ ඒකත් එහෙමද? ඔන්න මැඩම් මගේ යුතුකම ඉෂ්ට කරා. චන්දන චන්දන මේවා ඒ මොකද ප්‍රශ්නද? මං හිතන්නේ චන්දන මේ ඔය දෙන වෙන තැනක් බල නතර වුණොත් හොඳයි කියලා. මං ඉතින් ඒකද ඇහුවේ කලනොත් එතකොට කොහෙට හරි යන්නද කියලා. දැන් කවුද කතා කරේ මට හිතෙන්නේ පොලිසිය කෙනෙක් ඉතින් එහෙම පොලිසිය කෙනෙක් අපර කතා කරයිද ඕනම තැනක අලුතෙන් එන ලොක්කන්ට පරණ නිලධාරීන් කරදරයක් වෙනකොට ඒගොල්ලන් try කරන්නේ කොහොම හරි අලුත් ලොක්කන් වයින් කරලා දාන්න අපි කොහොමද ඔක හරියටම විශ්වාස කරන්නේ මට මේ දේවල් අලුත් දේවල් නෙමෙයි චන්දන ඉක්මනටම උදතනක් බල්ලා දෙන්න යන්න එතකොට දැනට මං කියන දේ විතරක්ම කරන්න.
කොහෙද ගියේ? අමායක පොඩ්ඩක් එළියට ගියා. එතකොට පහකේකේ බංකෝ කුඩා තිහල්ලන් හිටියේ අමායක වෙන්න ඇතිද? දැන් එතකොට මං ගෙදරින්නත් කලින් පණිවිඩය ඇවිල්ලා නේ. ඔයාට පහච කංගලි වැඩක් නැහැ නේ. තාමත් ඔය සම්බන්ධ නවත්තලා නැද්ද? අම්මා සුලලිත කියන්නේ ඩ්‍රග් ඩීලර් කෙනෙක් නෙවෙයි. එයාව මේ ඉටලි ගෙනියනවා කියලා කොළඹ ගෙනල්ලා අතරමං කරලා. එයාගේ ජීවිතේ වැරදිලා තියෙන එතනින්. ආශල වගේ අය අසරණ වෙච්ච මිනිස්සු තවත් අසරණ කරලා. එයා කොච්චර හොඳ කෙනෙක් වුණත් වැඩන්නේ අනුන්ගේ ඉත් එක්ක වෙලා වැඩ කරනවා නම්. අම්මද මේ කියන්නේ? ඔව් මම අම්මා තමයි. එහෙනම් ඉතින් අම්මත් දැන් අර රංජු කියන මනුස්සයාගෙ ඉත් එක්ක වෙලා නින්නේ. මන් දන්නවා අම්මත් දැන් අසරණයි කියලා. මං සුරලිතව මේ වෙලාවේ අත්තරින් නෑ අම්මා. එයාට ආශාගෙන් ගැලවෙන්න තියෙන එකම හයිය මම. මට බයයි පුතේ ඔයාට කරදරයක් වෙයි කියලා. ඒක අම බය වෙන්න එපා. සුලලිත එහෙම නරක කෙනෙක් නෙවෙයි. ඔයාගේ තාත්තා ජීවත් වෙලා ඉඳිද්දිත් කිව්ව ওই ටිකම තමයි. එයාත් හැම මිනිසෙක්ම විශ්වාස කළා. අවිශ්වාස කළේ නැහැ. ඒ විශ්වාසෙම තමයි එයාගේ ජීවිතේ නැති වෙන තැනට වැඩ කළේ. මං කැමති නැහැ ආයේ අතීතයට යන්න. අම්ම බය වෙන්න එපා. තාත්තට උනා වගේ දෙයක් මට වෙන්නේ නැහැ. අපි සුරලිතට පොඩි කාලයක් දෙමු. එයා ජීවිතේ වෙනස් කරගන්න. එයාගේ මුළු ස්ටෝරි එක ලහුවට පස්සේ අම්මා උනත් එයාගෙන මං හිතන විතර හිතයි. ඔයා ඔච්චරටම විශ්වාසයෙන් කියනවා නම් එයාට ගැන මාව ඇවිල්ලා හම්බ වෙන්න කියලා. හැබැයි පුතේ ඔයා පරිස්සමෙන් වැඩ කරන්න ඕනේ. චන්දන මට පොඩි උදව්වක් කරන්න ඕනේ. ඒ මොකද්ද? මට කෙනෙක්ව මරන්න ඕනේ. ඒ මනුස්සයාගෙන් අපිට ගොඩාක් කරදරයි. ඒ හින්දා යා විවරයක් කළා දාන්න ඕනේ. මොකද දැන් මේ මනුස්සයාගෙන් අපිට තියෙන කරදරේ? පොලිසියට ආව අනිත් ලොක්කන්ට වඩා මිනිහා ටිකක් කරදරයි වගේ. මමද කරන්න ඕනේ ඔය වැඩේ? මට මේ වෙලාවේ වෙන කවුරුවත්ම විශ්වාස නැහැ. මම මේ කාට කරන්න පුළුවන්? ඒ නිසා මේකව කරන්න ඕනේ. අනිත් එක ඕනම දෙයකට මං ඉන්නවා. සේරම කලින් ඉන්න තැනක් හොයාගන්න ඕනේ. ඇයි? තවම තැනක් බැලුවේ නැද්ද? බැලුවා හම්බුන්නේ. ඔය මේ කැම්පස් ළමයි ඉන්න බෝඩින් තියෙන්නේ අනිත් වගේ තැනකට සෙට් වෙන්න. ළමයි ඉන්න? ඔව්. ඉගෙන ගන්න ළමයි ඉන්න තැන් ගැන ලොකුට සැක කරන්නේ.
මෙච්චර දේවල් කරනවාට මේ බෝඩිමක් හොයාගන්න බැරිද චන්දන? හරි හරි. දැන් ඔව අමතක කරලා දාලා මං ඔයාට බාර දුන්න වැඩේ කරන්න. දැන් කොහෙද මනුස්සයා ඉන්නේ? පැටි ඔයා වෙයි මිනිහා ඉන්න තැනට එක් කරගෙන යයි. ඔය බය කියන වචනේ දැන් ඔයාගේ ජීවිතෙන් අයින් කරන්න කාලේ හරි. प्रश्न हार हार अहन हार हार दुर्ग गारी कमान्य मत एन हर हर मटन की कोमर आगे के लवन आशम नोंडी आशमस्ट पंगे उंबला गल की पट्टे मारे मंग उंबला मुंदेगा तीन शेपे करगने को हैंड बैग गेम मेकेट लवन विस्तार प्रश्न मम्म तेनाते कदम आश मेडम तेनाते कद मट उतने प्रश्न मे बा अब मेकन आशमस्ता एक प्रश्न एक एक तमाइ मे का हर हाले अने करे पारिश करे मुखदे मुखदिया गमन कट मुझे पड़ी बैठ कर किसी दाक नोच गोली इन अंत मम तम नर गए मुखदूने मुखदूने आंटी मगे मून बल्ल कथा करे अरे मम्मे दगे गणा नतर कर दी वैदक अति निमे කෙවින්ට තරන් දේවල් සුලලිතට නැති වුණාට එයා මනුස්සකම අතින් පොහසත් අනේ නිකන් ඉන්නනේ ඔයා මුලිනුත් කිව්වේ එහෙම තමයි කැලේ මාරුණාට කොටියාගේ පුල්ලි මාරු වෙන්නේ නැහැ ඒ වගේම තමයි නම වෙනස් වුණාට මිනිහා වෙනස් වෙන්නේත් නැහැ අම්මෝ මෙයා දන්න දේවල් ඔයාට විහිරුණාට මම නම් ওই මිනිහාව සත පහකට විශ්වාස කරන්නේ නැහැ තා පොඩේ මාත් ලොකු අමාරුවක වැටෙන්නේ හරි හරි ඉතින් ඔයත් එයාගේ කතාව අහගෙන හිටියා නම් ඔයා ඔහොම කියන්නේ නැහැ. ඇහුවේ නැති උනාලට මට තේරෙනවා එයාගේ වැඩ පිළිවෙලින්. ඔන්න ආපහු ඕවට මම නම් නැහැ. අම්මා අපේ යාට කාලය දෙමු. මෙච්ච වැරදි හදාගන්න. ඔයා ඕන එකක් කරගන්න. ආ ඒකට මොකද? මට චුට්ටක් කලින් කිව්වනම් ඉවරයිනේ. අනේ නෑ මොන කරදරයක්. හරි හරි. මම හෙට වෙද්දි ඔයාගේ බරු ටික ලැබෙන්න සලස්සනවා. මේ
ඔය ළමා නිවාසේ ලන්ච් වලට ළමයි කී දෙනෙක් ඉන්නවද? ආ ආ. ඕකේ. හරි. මං එක දෙන්න. හරි. බයි. සුරලිත යන්නත් ලෑස්ති වෙලා. ඕ මිස් මේ උදේම ගියම ලෑසි. මැඩම් මම සුලායියා ඉන්න තැනටම යනවා. මොකද චන්දන අයියයි සුරලිත අයියා ගියාට පස්සේ මට මෙහෙ තනියම ඉන්න බෑ. මේක හරි නෑනේ. ඒ හරි නැති. මම කොල්ලෙක් මැඩම් කෙල්ලෙක් ඉතින් මිනිස්සු මේ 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 ගෝන් කතා කියන්න එපා ටිකිරා. ඔයාලා යන්න ඕන නම් ඔයා යන්න. හරි. බත් පලයන් සුලාගෙන තන්ට. බයි දවල්ට ඇවිල්ලා මේකෙතර වැඩේ කරලා බලයන්. හරිද? අනිවාර්යෙන් මේ ටික නම් වෙන්න ඕනේ. මොකද ඔයා දැන් එහෙ ඉඳගෙන ඔයාට ඕන ඕනේ දේ ඔක්කොම කරගෙන ඉඳලා 10ට 11ට එන්න ලැස්ති වෙන්න එපා. නෑ නෑ 10 11ට නම් එන්න මං 12ට හරිනවා. මේ සුලිත මම ඔයාලට යන්න කියලා කිව්වේ ඔයාගෙම හොඳට. මොකද හැම කෙනෙක්ම වෙන වෙනම ඉන්න තරමට එයාලගේ ආරක්ෂාවට හොඳයි. ඒක ඇත්ත. කොහෙදියත් ආරක්ෂා වෙලා ඉන්නගෙන වෙන්න ඕනේ. අනිත් එක සුලිත මතක තියාගන්න ඔයා කොහේ ගියත් මට වැඩ කරන්න ඕනේ. ඒක වගකීමෙන් උනන්දුවෙන් කරන්නත් ඕනේ. ඒ වගේම සුලිත මතක තියාගන්න ඔයා ඉස්සරහට තව අවුරුදු 10ක් වැඩ කළත් හොයන්න බැරි ගාණක් මම ඔයාලට දීලා තියෙන්නේ. හරි මිස්. මිස් කොණ්ඩේ නම් සෑහෙන්න ඩ්‍රයිව් වෙලා. ඔව් නේද ප්‍රියමද? මේ මේ වැඩත් එක්ක මගේ දෙයක්වත් කරගන්න වෙලාවක් නැහැ නේද? ඒ වුණාට මිස් ඉතින් ලස්සනට ඉන්න එක. ඒක නම් ඇත්ත. අපි ලස්සන්ට හිටියොත් තමයි අපේ සැලොන් එකට එන අනිත්‍යත් අපි දිහා බලලා දිගටම මෙහෙට එන්නේ. හැබැයි අපරාදි මිස් අද කස්ටමර්ස්ලත් අඩු එකේ ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරන්න තිබ්බේ. ඕ නේද අනේ. पहले हाँ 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 मैं बलान पास करना गिहिल्ला अरे उदय वेले टवल स्टीक अटक आरगेन एटिक नवल लसंट कब बेकर पैसे को पिछे मासार කවුබෝයි ෆිල්ම් එක මං ආශාගෙන් අයින් වුණ ගමන් කරන්න ඕනේ ජොබ් එකක් හොයාගන්න එක. මට ජොබ් එකක් නැතුව අම්මගාවට එන්න බෑ.